ආයුබෝ වේවා. ඉතින් අදත් පිළිගන්න සුපුරුදු පරිදි ටෙක්හස්ත YouTube නාලිකාවට. ඉතින් අද මම ඔයත් එක්ක කතා බහ කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ අපේ ජීවිතේට, අපේ ලයිෆ් එකට ගොඩක් වැදගත් වෙන මාතෘකාවක් තමයි අද ඔයාලත් එක්ක කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි පාස්වර්ඩ්. ඉතින් මේ පාස්වර්ඩ් කියන්නේ මෙතරම් අපිට ගොඩක් අපේ මේ ලයිෆ් එකට වැදගත් වෙන්නේ. කියනලේ මම හිතනවා අද දවසේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණොත් ඔයාලට ගොඩක් දුරට වැදගත් වෙයි කියලා. ඒ වගේම කොහොමද ස්ට්‍රෝන් පාස්වර්ඩ් එක හරියටම දාගන්න කියලා ඔයා හිතන දේ කරදර වෙන්න එපා. ඉතින් අද දවසේ ගෙන තියෙන වෙබ්සයිට් එක වට ඉතාමත් වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා අනිවාර්යෙන් එකතු වෙන ටෙක්හස්ත සමග ඉතින් අනිවාර්යෙන් කියන මගේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් ටික ඉතින් ඒවත් එක අනිවාර්යෙන් එකතු වෙන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම තව ඔයාලට අනිවාර්යෙන් වීඩියෝ එකක් තුනන අනිවාර්යෙන් තව කෙනෙක්ට මේක share කරන්න අමතක කරන්න. මේ වගේම comment එකකුත් දාන්න අමතක කරන්න. එහෙනම් අපි යමු දැන් වීඩියෝ එකට. හරි මුරබාදයක් කියන්නේ ආරක්ෂිත පද්ධතියකට උපාංගයක් හෝ ගුණයකට ප්‍රවේශය ලබා ගැනීමට භාවිත කරන අක්ෂර හෝ අංක හෝ සංකේතම රහස් එකතුවකි. බලයත් පුද්ගලයන්ට පමණක් සංවේදී තොරතුරු වල ප්‍රවේශ වීමට හෝ ඇතැම් ක්‍රියා සිදු කිරීමට හැකි බව සහතික කිරීම සඳහා ආරක්ෂක පියවරක් ලෙස ඒ ක්‍රියා කරයි. මුරබද සාමාන්‍යයෙන් පරිශීලකයා විසින් නිර්මාණය කර ඇති අතර එක් ගිණුමට හෝ පද්ධති සඳහා රහස් සහ අනන්‍ය විය යුතුය. ඔවුන් අනවසර ප්‍රවේශය එරෙහිව වාදකයක් ලෙස ක්‍රියා කිරීම ආරක්ෂක මට්ටමක් සපයයි. ශක්තිමත් මුරබද නිර්දේශ කරනු ලැබේ. ඒවා සාමාන්‍ය දිගු වන අතර විශාල අකුරු සහ කුඩා අකුරු අංක සහ විශේෂ අක්ෂරවල එකතුවක් ඇතුළත් වේ. පහසුවෙන් අනුමාන කළ නොහැකි හෝ පුද්ගල තොරතුරු වලට සම්බන්ධ මුරපද තෝරා ගැනීමට වැදගත් වේ. නිතිපතා මුරපද යාවත් කාලන කිරීම සහ ද්විතීයික ස්ථාන නැතහොත් ටූස් වෙරිෆිකේෂන් ටික් එක අනිවාර්යෙන් වල භාවිත කරන ශක්තිමත් සහ අධිගත මුරපද භාවිත කිරීමෙන් පුද්ගලයන්ට ඔවුන්ගේ පුද්ගලික දත්ත ආරක්ෂා කිරීම සහ ඔවුන්ගේ සැබෑ ගිණුම් සහ පද්ධති පෞද්ගලික සහ ආරක්ෂා පවත්වා ගැනීමට උදව් කළ හැකිය. හරි ගයිස්, ඉතින් මේක තමයි කැප්ෆස්කී ෆාස්ට් චෙක්අප් කියන තියෙන මේක. ඉතින් මේක සයිට් එක තමයි අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ සයිට් එක. ඉතින් check up your password. ඒ කියන්නේ දැන් ඔයාලා ළඟ තියෙන password එක කොන වගේ strong password එකක් කියලා දැන් අපිට බලන්න පුළුවන් මෙතන. ඉතින් මම නිකන් මෙන්න මෙහෙම type කරන password එක. මෙතන password එක දැන් මේක type කරනවා. ඉතින් මේක මෙයාලා දැන්ට කියනවා මේක is loan කියලා. මුරපදේ වෙනස් කිරීම බොහොම ප්‍රමාදයි කියලා. what news එකක් තියෙනවද bad news එකක් දීලා තියෙනවා. ඉතින් නිතර භාවිත කරන වචන ඒ වගේම ඔබේ මුරපදේ කාන්දු වූ මුරපදවල කිසිදු තත්ත්ව කවදාවත් නොවන්නේ කියලා දාලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් හොඳ ස්ට්‍රෝන් පාස්වර්ඩ් එකක් ඔයාලට මෙතන ටයිප් කරන්න. ඉතින් ඔයා එනවනම් ඉතින් අනිවාර්යෙන් කියන්න ඕනේ ඔයා මෙතන එනවනම් ඔයා පාස්වර්ඩ් ටයිප් කරන්න. ඔයාලා තියෙන ඔක්කොම පාස්වර්ඩ් ඔයා මෙතන දාලා බලන්න. කියන්නේ සෝෂල් මීඩියා වල තියෙන අපි කියමු Facebook, Instagram වගේ නොයෙකුත් Instagram, Twitter වගේ සෝෂල් මීඩියා වල තියෙන වගේ පාස්වර්ඩ් ඔයා මෙතන ටයිප් කරලා දාන්න. ඔයාගේ පාස්වර්ඩ් ටික මෙතනට ගැලපෙනවද? ඒවා කොච්චර අවුරුදු ගණන් තියෙනවද කියලා අපිට මෙතන බලා ගන්න පුළුවන්. දැන් මම මෙන්න මෙතන දැන් මම පාස්වර්ඩ් එක ටයිප් කරනවා කියන ගම ඉන්නකොට. හරි. දැන් මෙන්න ඉතින් මම දැන් මේක very nice password කියලා දානවා. you pass is hacker present කියලා දාලා. ඒ කියන්නේ මේක hacker කෙනෙක්ට ඇවිල්ලා හොයාගන්න වෙන්නේ නැහැ වගේ කියනවා. ඉතින් අපි බලමු කොහොමද මේක පෙන්වන්නේ කියලා. ඉතින් මේ පාස්වර්ඩ් එක අපිට පුළුවන් ඔයාගේ account වලට ඔයාගේ account වලට මේක use කරන්න. ඒ වගේම ඔයාගේ පාස්වර්ඩ් එක නොයෙකුත් තැන් වලට use කරන්න පුළුවන්. බැංක් එකකට ඊට පස්සේ ඔයාගේ social media වලට ඔයාගේ computer එකට ඔය හැම තැනකට ඔයාලා මේ පාස්වර්ඩ් use කරන්න පුළුවන්. ඉතින් මම කියන අතරක පෞද්ගලිකව මම කියන කැමති ඔයා පාස්වර්ඩ් use කරනකොට බැංක් එකට වෙනම එකක්, ඒ වගේම social media වලට වෙනම ඒවා, computer වෙනම එකක් විදිහට පාවිච්චි කරන්න. මොකද එහෙම වුණාම ඕනි කෙනෙක්ට ඔයාගේ account එකේ පාස්වර්ඩ් හොයන්න බැරි වෙන නිසා. ඔබට මතක තියාගන්න. හරි. ඉතින් දැන් මට මේ ගියාලා කියනවා මේක nice password. ඊට පස්සේ ඔය මුරපදේ කාන්දු වූ පුරපදවල කිසිදු තත්ත්වයක බඩව නොපන්නේ. දැන්ට කියනවා password එක සම්බන්ධයෙන් ඔබේ මුරපද ආසන්න වශයෙන් සාමාන්‍ය ගෘහ පරිගණක සමග තිරසන්නු ඇත කියලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මෙතන
සියවසස් ගණක් විතර යනවා මගේ පාස්වර්ඩ් එක හොයාගන්න. ඉතින් එන්නේ ඔගේ පාස්වර්ඩ් එක හදන්න මෙතන. හරිද? දැන් මම නිකන් ආය මම පරණ පාස්වර්ඩ් එක ටයිප් කරලා බලන්නම් මෙතන. තිබිච්ච පාස්වර්ඩ් එක කියන්නේ පරණ පාස්වර්ඩ් එක. දැන් මේ විදිහට මම පාස්වර්ඩ් එක දැන් ටයිප් කරනවා. ඉතින් දැන් මෙයාලා කියනවා අපොයි ඔබට අපෙන් යයි පැවසීමට වඩා වේගයෙන් ඔබගේ මුරපදේ කැඩී යා හැක කියලා දාලා තියෙනවා. ඉතින් ඒ වගේම කියන්න කැමති මේ පාස්වර්ඩ් තමයි මෙතන අපි ගොඩක් වැදගත් වෙන අපේ ලයිෆ් එකට. ඒ වගේම කියන්න කැමති මෙයාලගේ මේක ෆ්‍රී වල ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් අවස්ථාවක් දීලා තියෙනවා. download for free Windows Apple iOS and Android කියලා දැන් මෙයාලා දීලා තියෙනවා. අපිට පුළුවන් මේක ඕන්න ඩවුන්ලෝඩ් කරගෙන ඔයාගේ කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරගෙන ඔයාලට වැඩ කරන්න. ඉතින් ඒකිනුත් ඔයාගේ පාස්වර්ඩ් මෙතන සේව් වෙනවා කෙලින්ම ඔටෝමැටිකලි browser එක සේව් වෙනවා හා සමාන විදිහට. ඉතින් අද දවසේ ගෙනාපු වීඩියෝ ගැන මොකද හිතෙන්නේ? අනිවාර්යෙන් ඒක ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් පාස්වර්ඩ් කියන්නේ ඇත්තටම අපි මේ ලයිෆ් එකේ ගොඩක් දුරට වැදගත් වෙනවා. ගොඩක් දුරට මේ පාස්වර්ඩ් පද තමයි අපේ ඩීටේල්ස් අපේ පර්සනලි ඩීටේල්ස් පවා රෙජිස්ටර් වෙලා තියෙන. ඒක නිසා ගොඩක් දුරට පාස්වර්ඩ් කියන්නේ ගොඩක් වැදගත්. ඒ නිසා අනිවාර්යෙන් ඔයාගේ පාස්වර්ඩ් තියෙන දේ ඔළුවේ මතක තියාගන්න අමතක කරන්න එපා. ඒ අමතක වුණොත් ඔයාට ඉතින් සෝරිම තමයි කියලා තමයි කියන්න තියෙන්නේ. ඒ කියන්නේ අමතක ඔයාගේ account එක log වෙන්න විදියක් නැහැ. ඔයාගේ දේවල් නිසා. ඉතින් ඒ වගේම instant password use කරන්න අමතක කරන්න එපා. ඔයාගේ YouTube channel එකට හෝ account Google account එකට හෝ නොකු social media හෝ bank එකට හරි ඔය නොකු තැන් වලට ඔයාගේ creative password නැත්නම් instant password use කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔය දේවල් තමයි දැන් මතක් කරන්න තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් අමතක කරන්න එපා. වීඩියෝ එක වැදගත් වුණොත් share කරන්න, තව කෙනෙක්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම කියන්න ඕනි channel එක අනිවාර්යෙන් sub කරන්න අමතක කරන්න. මේ වගේ Instagram social media platforms ටික. ඉතින් ඒවත් එක අනිවාර්යෙන් එකතු වෙන්නත් අමතක කරන්න එපා. ඉතින් අනිවාර්යෙන් යට link එක යට description එකේ link එක ඇති. අනිවාර්යෙන් join වෙන්න මේකත් එක්ක. ඉතින් මෙවැනි වීඩියෝ එකකින් අදට සමු ගන්නවා. ඉතින් මෙවැනි වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙන බලාපොරොත්තු වෙමින් අදට සමු ගන්නවා. වීඩියෝ එක host කරමු මම මාස්ටර් අනිවාර්යෙන් subscribe කරන්න techhasitha YouTube channel එක.